ආයුබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් අවධානය සිරස්තල වෙත ජනපති විසින් සිය බලතල ප්‍රකාරව අග්‍රාමාත්‍යවරයා ඇතුළු අමාත්‍ය මණ්ඩලය වහා විසිරුවා හැරිය යුතුයි අගමැති හැර සමස්ත කැබිනට් මණ්ඩලයම මධ්‍යම රාත්‍රියේ ඉල්ලා අස්වේයි උදෑසන නව අමාත්‍යවරුන් සිව් දෙනෙක් ජනපති ඉදිරියේ දියුරුම් දෙයි මුදල් ඇමති අලි සබ්රි අධ්‍යාපනයේ දිනේෂ්ට විදේශ කටයුතු ජීඑල්ට මහා මාර්ග ජොන්ස්ටන්ට කී පාරක් කුට්ටම ඇනුවද අනපු කුට්ටම් වලින් අතු සුගතිය කුමක්ද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ආණ්ඩුවෙන් ඉවත් වීමට තීරණය කරයි ජාතික අර්බුදයට විසඳුම් සැවීමට අමාත්‍ය දුහුර බහරගෙන එක්වන්න සියලු දේශපාලන පක්ෂවලට ජනපතිගෙන් ඇරයුම් තංගල්ල කාල්ටන් නිවසත් ජනතාව වටලයි ආණ්ඩුවේ මැති ඇමතිවරුන් රැසකගේ නිවාසත් ජනතාව වටලයි විරෝධතාකරුවන් විසිරුවා හැරීමට ප්‍රදේශ කිහිපයකදී කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර රටේ අර්බුද ගැන විදේශගත ශ්‍රී ලාංකිකයින්ගේ විරෝධය ජනපති පුතුගේ ඇමරිකානු නිවස ඉදිරිපිටත් විරෝධතා ගෝඨාභය ජනපති සමග කිසි විටකත් සමගි ජන බලවේගයේ එක්වන්නේ නැහැ විපක්ෂ නායක සජිත් කියයි මුලින්ම අවධානය දේශීය පුවත් වෙතයි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හැර අමාත්‍ය මණ්ඩලය නියෝජනය කරන සියලුම අමාත්‍යවරුන් සිය දුහරවලින් ඉල්ලාස් වී තිබෙනවා ඉලාස්වීමේ ලිපි ඊයේ කැබිනට් රැස්වීමේදී ජනාධිපතිවරයා සහ අග්‍රාමාත්‍යවරයා වෙත ලබා දීමටයි අමාත්‍යවරුන් පියවර ගෙනැත්තේ මේ අතර ජාතික අර්බුදයට විසඳුම් සෙවීමට අමාත්‍ය දුහර බහරගෙන එක්වන ලෙසට සියලු දේශපාලන පක්ෂවලට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ආරාධනා කර තිබෙනවා එමෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේද ආණ්ඩුවෙන් ඉවත් වූ අතර දයසිරි ජයසේකර මහතාද සිය රාජ්‍ය අමාත්‍ය දුහරෙන් ඉල්ලාසුණා අමාත්‍යවරුන් සහ රාජමාත්‍යවරුන්ට අමතරව මහබැංකුව අධිපති අජිත් නිවාඩ් කබ්‍රාල් මහතාද සිය දුහරෙන් ඉල්ලාස් වී තිබෙනවා මේ අතර නව අමාත්‍යවරුන් සිව් දෙනෙකු යලිත් අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේදී වරුම් දුන්නා රට තුල මේවන විට පවතින අර්බුදකාරී තත්ත්වය තවත් උග්‍ර අතට පත් කරමින් ඊයේ රාත්‍රියේ අගමැතිවරයා හැර සියලුම අමාත්‍යවරුන් සිය දුරවලින් ඉල්ලා අස්වුණා. ඊයේ රාත්‍රියේ පැවති විශේෂ කැබිනට් රැස්වීමේදී මෙම තීරණය ගනු ලැබුවේ. ආණ්ඩුව නියෝජනය කරන ප්‍රධාන පක්ෂයක් වන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයද ආණ්ඩුවෙන් ඉවත් වීමට ඊයේ තීරණය කළා. පාර්ලිමේන්තුවේ හෙට දිනේ පක්ෂ නායක මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ප්‍රකාශයක් කරනවා. එකම අපේ පාර්ලිමේන්තුව තුල අපි ස්වාධීන කණ්ඩායමක් විදිහට කටයුතු කරන්න ආද ඒකකතාවයකට පැමිණිය 14 දෙනා. හැමති ගන්න නෙමෙයි මේ mantri දූරත් ඇරලා හරි අපි රටේ ජනතාව වෙනුවෙන් ඒ ගන්න තීන්දුව ගන්න වෙලාවට ගන්න අපි සූදානම් ඉන්නවා. mantriවරු කණ්ඩායමම අපි එක මතේ එකටම ඉන්නවා කියන එකත් සඳහන් කරනවා. දැන් ජනතාව කිව්ව ඔබතුමාලට යන්න කියලා නෙවෙයිනේ. අපිට කරන්න පුළුවන් කාර්ය අපි කරා. අඬුවත් එක්ක ඉඳලා අපි ස්වාධීන වෙන්නේ ඒ වගේම මේ වගේ ප්‍රශ්න වෙන්න හේතුව ඒ ජනතා ප්‍රශ්න වලට හැබෑම උත්තරයක් ආණ්ඩු වෙන්න ඕන නිසා කියන පණිවිඩය තමයි මම හිතන ආණ්ඩුව ගන්න ඕනේ. දයසිරි ජයසේකර මහතාද සිය රාජ්‍ය අමාත්‍ය දුරෙන් ඉල්ලා අස්වීමටයි තීරණය කළේ. प्राथमिक सौख्य सेवा वसंगति रोग सह कोविड रोग पालन कटियत राज अमातिदुरे कटियत कल सुदर्शनी प्रणांदपुले महात्मियद सियदुरेन इल्ला अस्वीति बिनवा लसंत अलगियवन्न दुमिंद दिसा नायक सह प्रियंकर जयरत्न महत्वरुंद अद पस्तुर्वे सिय राज अमातिदुरवलिन इल्ला अस्वना मेंतर जनाधिपति ගෝඨාභය රාජපක්ෂ महता निवेदनयाक निकुत करति बिनवा एमगिन जनाधिपति वर्या पवसन्ने उद्गत वेति जातिक अर्बुदेट विसंदुम सेवीमट एक्वन लेस सियलु देशपालन पक्षवलट आराधना करन पूर्ण कैबिनेट मंडलयक पवत्वन तेक पार्लिमेंटुवे सह रटे अनिकुत कटियुतु नित्यानुकूलव सह स्थावर पवत्वागिन याम संदहा जनाधिपति ගෝඨාභය රාජපක්ෂ महता विसिन अमात्यवरुन सिवदेनकु अद पेरवरुवे पत्कला ए अनुव अध्यापन अमात्यवरयालस दिनेश गुणवर्धन महता पत्करेति अतर विदेश कटियुतु अमात्यदुरे संदहा पत्करेत्ते महाचार्य जीएल पीरिस महताय महामार्ग अमात्यदुरेट जोन्स्टन प्रणांत महता पत्करेति अतर मुदल अमात्यदुरे पेवरियत्ते अली सब्री महताटाय पूर्ण अमात्य मंडलयक अति किरीमन तेक अनेक पक्ष
පාර්ලිමේන්තුවේ ආරාධනා කොට සාකච්ඡා කිරීමෙන් ඇතිකරන රට මුහුණ දෙන අභියෝගය ජය ගැනීමට කරන සාකච්ඡාවෙන් පසු අමාත්‍ය මණ්ඩලය පිළිබඳ ඉදිරි තීරණ ගැනීම සිදුවීම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේ අතර මහබැංකුව අධිපති ලෙස කටයුතු කළ අජිත් නිවාඩ් කබ්‍රල් මහතා සිය දුරෙන් ඉල්ලා අස්වී තිබෙනවා. සිය ට්විටර් ගිණුමේ සටහනක් තබමින් කබ්‍රල් මහතා පවසන්නේ සියලු අමාත්‍යවරුන් ඉල්ලා අස්වීමේ ලිපි බාර දී ඇතීමේ අවස්ථාවේදී තම සේවය කළ ශ්‍රී ලංකා මහබැංකුව අධිපති තනතුරෙන්ද ඉල්ලා අස්වීමට අදාළ ලිපිය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත යොමු කර ඇති බවයි. ත්‍රිනිකායක මහනායක හිමිවරුන් විසින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා වෙත යෝජනා 6කින් සමන්විත නිවේදනයක් ඉදිරිපත් කර තිබෙනවා. ජනාධිපතිවරයා විසින් සිය බලතලපකාරව අග්‍රාමාත්‍යවරයා ඇතුළු අමාත්‍ය මණ්ඩලය වහා විසිරුවා හැරිය යුතු බව එම යෝජනාවල ප්‍රථමයෙන් ඇතුළත්. දැනට පවතින සමාජ ආර්ථික අර්බුදයන්ගේ විවිධ පැතිකඩ විමර්ශනය කිරීමෙන් පසුව ත්‍රිනිකායක මහා සංග්‍රහණය වෙනුවෙන් ජනාධිපතිවරයා වෙත පහත සඳහන් යෝජනා ඉදිරිපත් කර සිටින බවයි මහනා හිමිවරුන් පවසන්නේ. පළමුවන යෝජනාව ජනාධිපතිවරයා විසින් සිය බලතල ප්‍රකාරව අග්‍රාමාත්‍යවරයා ඇතුළු අමාත්‍ය මණ්ඩලය වහා විසිරුවා හැරිය යුතුය. දෙවන යෝජනාව රටේ ආර්ථික හා සමාජීය වටපිටාව යහපත් වූ පසු පාර්ලිමේන්තු මැතිවරණයකින් ජනතාව විසින් සිය පරමාධිපත්‍ය තහවුරු කරනු ලබන ආණ්ඩුවක් පත් කර ගන්නා තුරු ජනතා අභිලාෂයන් ඉටු කළ හැකි ජනතා විශ්වාසයේ කඩ නොකළ ජනතාව කෙරෙන් ප්‍රතික්ෂේප නොවූ පාර්ලිමේන්තු නියෝජනය කරන සියලු පක්ෂ නියෝජිතයින්ගෙන් සැදුම්ලත් වත්මන් ආර්ථික අර්බුදයේ ගැඹුර පිළිබඳ සබුද්ධිමත් මණ්ඩලයක් විසින් සිදු කරන අන්තර්කාලීන පාර්ණයකට රට බාර දිය යුතුය. තුන්වන යෝජනාව එකී අන්තර්කාලීන මණ්ඩලයට අවශ්‍ය උපදෙස් සහ මාර්ග උපදේශයන් ලබා ගැනීමට විශේෂඥ උපදේශක මණ්ඩලයක් පත් කරගත යුතුය. සිවවන යෝජනාව එකී විශේෂඥ මණ්ඩලය විසින් යෝජනා කරනු ලබන අන්තර්කාලීන පාලන වැඩපිළිවෙල පාර්ලිමේන්තුවේ සාකච්ඡා කොට පක්ෂ නායකින්ගේ එකඟතාවයකින් පක්ෂ දේශපාලනයෙන් තොරව ජාතික ප්‍රතිපත්තියක් මත පිහිටුවා ක්‍රියාත්මක කළ යුතුය. පස්වන යෝජනාව ආර්ථික අර්බුදය විසඳා ගැනීම සඳහා විශේෂඥ මණ්ඩලයක් විසින් ඉදිරිපත් කරනු ලබන යෝජනා විනිවිද භාවයකින් යුක්තව විධිමත්ව සිදු කරන බව නිරන්තරයෙන් පසු විපරම් කිරීම සඳහා ස්වාධීන කමිටුවක් පත්විය යුතු අතර එකී ක්‍රියාවන් අධිකරණයේ ප්‍රශ්න කිරීමට යටත් විය යුතුය. හයවන යෝජනාව මෙම කාලය තුළ එම පාලන තන්ත්‍රයේ නියමුවා ලෙස එකී මණ්ඩලයේ සාමූහික තීන්දුව තීරණවලට අනුගතව ක්‍රියාත්මක වීමට ජනාධිපතිවරයා බැඳී සිටිය යුතුය. දැන් අලුත් කතාවක් එළියට ඇවිත් ඒ අන්තර්වාර පාලන රජයක් ගැනයි, සර්ව පාක්ෂික රජයක් ගැනයි. අන්තර්වාර හරි බහුවාර හරි මොනව හරි ඒක අලුත් ආණ්ඩුවක්ද? මේ ඉන්න 225න්ම තමයි ආයේ කුට්ටම අනන්න වෙන්නේ. කාඩ් කුට්ටම කොහොම ඇනුවත් එකම බූරුවා හේරා පොරව ආසියා තමයි ආපහු ගහන්න වෙන්නේ. සාමාන්‍යයෙන් කාඩ් ගහනකොට ජෝකර්ව අයින් කරනවා. වැරදිලාවත් ජෝකරුත් ඇනිලා කුට්ටමෙන් බෙදුනොත් ගේම අවසන්. පාර්ලිමේන්තුවේ අද සිටින අයගෙන් 5%කටත් අඩු ප්‍රමාණයක් තමයි මොනව හරි දෙයක් රට වෙනුවෙන් කරලා තියෙන්නේ. 95%ක්ම ආයේ ඇනුව කියලා අද තියෙන ප්‍රශ්නවලට උත්තර තියෙනවද? ලෝකේ මෙහෙම වැටුණු රටවල් යලි නැගිට්ටේ කොහොමද? අපේ පාර්ලිමේන්තු සම්ප්‍රදායට දැන් දශක 7ක් පමණ වෙනවා. මේ පාර්ලිමේන්තුවේ වසර 50කට ආසන්න කාලයක් නියෝජනය කරන කීප දෙනෙකු අදත් පාර්ලිමේන්තුව තුල ඉන්නවා. අවුරුදු 20 25 10 15 වගේ කාල පාර්ලිමේන්තුව නියෝජනය කළ අයත් අද මැති ඇමතිවරු අතර ඉන්නවා. මේ හැම දෙනාගේම දේශපාලන අත්දැකීම් අප අව탁සේරු කරන්නේ නැහැ. විවිධ කාලවකවානුවලදී ගත් සමහර තීන්දුත් අගය කළ යුතුයි. විශේෂයෙන් උතුරු නැගෙනහිර යුද්ධයේ ජය ගැනීම වැනි අවස්ථා සදාකාලිකයි. දැන් මේ මොහොතේ රටේ ඇත්තේ දේශපාලන අර්බුදයක්ද? එහෙමත් නැත්නම් මූල්‍ය අර්බුදයක්ද? ප්‍රශ්නය හරියට කිකිලිද බිත්තරේද මුලින්ම ආවේ වගේ තමයි. කාට හරි කියන්න පුළුවන්, තර්ක කරන්න පුළුවන් දේශපාලනය නිසා තමයි මේ ප්‍රශ්නේ කියලා. තව කාට හරි තර්ක කරන්න පුළුවන් නෑ, කොවිඩ් වගේ ගැටලු නිසා හටගත් මූල්‍ය අර්බුදය නිසා තමයි මේ තත්ත්වය ඇති වුණේ කියලා. කොහොම වුණා මූල්‍ය අර්බුදය නිසා තමයි ජනතාව පාරට ආවේ. කිරිපිටි හිඟය, බඩු මිල ඉහළ යාම, ගෑස් පෝලිම්, ඉන්ධන පෝලිම්, ඖෂධ හිඟය, ඖෂධ මිල ඉහළ යාම ආදී එකී නොකී හේතු රාශියක් නිසා අද ජනතාව කබලෙන් ලිපට වැටිලා අවසන්. දැන් මේ සියලු ප්‍රශ්නවලට මෙතෙක් උත්තර සෙව්වේ දේශපාලනය තුල වීම නිසාම මේ සියල්ල අද අලවෙලා අවසන්. දැන් රට තියෙන්නේ ණය කන්දරාවක. ඩොලර් නැති නිසා එදා දවසට
මොනවහරි කොහෙන් හෝ ඉල්ලගෙන කන්න වෙලා. දැන් ඇත්තටම විසඳුම කුමක්ද? ජනතාව මේ දුකෙන් මුදවගන්නේ කොහොමද? මේකට විසඳුම් හොයන්න මේ කුට්ටම ආයෙත් අනලා වැඩක් තියෙනවද? මේකට හොඳම උදාහරණය ගන්න පුළුවන් ග්‍රීසියෙන්. ග්‍රීසියේ බැංකු පද්ධතියම කඩා වැටුණා. ආර්ථික අහේනිය නිසා ජනතාව උද්ඝෝෂණය කළා. මහජන උද්ඝෝෂණ නිසා අලුත් මැතිවරණයක් පවත්වලා අලුත් ආණ්ඩුවක් බලයට ආවා. අලුත් මුදල් ඇමති කෙනෙකු පත් වුණා. ඔහු ටෙක්සාස් විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්යවරයෙකු වූ යානිස් වරෝෆාකිස්. ඇමරිකාවේ සිට ග්‍රීසියට ආ මේ ග්‍රීක ජාතිකයා තම ඇමරිකානු හිතවතුන් සමග නව සැලැස්මක් හැදුවා. වහාම සියලු ණය ප්‍රතිව්‍යුහගත කරන්න වැඩපිළිවෙලක් හැදුවා. IMF එකත් එක්ක සාකච්ඡා කළා. හැබැයි කොන්දේසිවල රතු ඉරද සහිතවයි ඔහු වැඩ පටන් ගත්තේ. ග්‍රීසිය ආර්ථික ආගාධයෙන් ගොඩ ආවේ විශේෂඥ උපදෙස් නිසායි, දැනුම නිසායි. අපේ කෘෂි කර්මාන්තයට අටවගත්ත උගුල බලන්න ජනාධිපතිතුමා කියපු පළියට එක රැයකින් කාබනික කරන්න ගියා. කාබනික රසායනික කාබනික පොටෑසියම් නයිට්‍රජන් දන්නේ නැති අය අද රටේම අස්වැන්න 50%කින් විනාශ කරලා අවසන්. චීන පොහොර නැවත් එදා ආවනම් අහිතකර ක්ෂුද්‍ර ජීවිනුත් මෙලහට රටේ ඉන්නවා. දැන් බලන්න මහ බැංකු අධිපති ඇමති බලතලත් එක්කයි ආවේ. සය මාසික සැලසුම් හැදුවා. හිතේ හැටියට මුදල් අච්චු ගැහුවා. අච්චු ගහනකොට උද්ධමනයේ ඉහළ යනවා කියලා දන්නේ නැති විශේෂඥයෙක් එතුමා අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්මයාට කවුරුත් කිව්ව දේ ඇහුවේ නැහැ. දැන් රටම උද්ධමනයට ඇදලා දාලා එතුමා සනීපේට ගෙදර යනවා. මොකද ගෙදර ගිහින් අපිත් එක්ක ගෑස් පෝලිමට හාල් පෝලිමට එනවද? දැන් මේ රටේ පවතින මූල්‍ය අර්බුදයට විසඳුම මේ කුට්ටම අනන එකමද? මේ කොයි කවුරුත් අඩු වැඩි වශයෙන් කිහිප වතාවක් අනපු අය. වෙරිටේ රිසර්ච් ආයතනය හරි අපූරු ගණනය කිරීමක් කළා. අප මීට පෙරත් එය වාර්තා කළා. ප්‍රශ්නවලට විසඳුම ලෙස කුට්ටමේ ඉන්න අයව අනන විදිහ, මාරු කරන විදිහ හොඳට අධ්‍යයනය කරලා අවබෝධ කරගන්න මින් හැකි. මේ අනලා තියෙන ඇනිල්ලට එහෙමනම් මේ රටේ සියලු ප්‍රශ්න විසඳිලා තියෙන්න ඕනේ. 2010 සිට 2015 වන තෙක් මහින්ද රාජපක්ෂ මහතා නව වතාවක් සිය කැබිනට්ටුව වෙනස් කරලා තියෙනවා. 2015 සිට මෛත්‍රීපාල සිරිසේන මහතා 28 වතාවක් ඇමති කුට්ටම අනලා තියෙනවා. දැන් 2020 සිට 21, ඒ කියන්නේ පහුගිය වසර දක්වා පමණක් ගෝඨාභය රාජපක්ෂ මහතා 44 වතාවක් ඇමති කුට්ටම අනලා තියෙනවා. දැන් ආයේ අදත් ඇනුවා. ඇත්තටම මෙහෙම මේ අයව අන අන ඉඳලා වැඩක් නැහැ. සර්වපාක්ෂික අන්තර්වාර ආණ්ඩු හදලා මේ අයම ආයේ ඇමතිකම් මාරු කරගෙන වැඩක් තියනවාද? ගම්මන් පිලගෙන් ගලවලා ලොකු ගේට ඉන්ධන ඇමතිකම දුන්නා කියලා ඩීසල් ඉනුවේ නැහැ. ලොකු ගේගෙන් අරගෙන පවිත්‍රට දුන්නා කියලා ලයිට් පත්තු උනේත් නැහැ. අගමැති මහින්ද රාජපක්ෂ මහතා කප්පාදුව අඩු කරන්න කියලා ඇමති පවිත්‍රට උපදෙස් දුන්නා කියලා පවිත්‍ර නෝනාට විදුලිය කපන්නේ නැතුව ඉන්නත් බැරි වුණා. දත් පෑය පහකට වැඩියෙන් කපනවා. දැන් තේරෙනවද කුට්ටම අනලා ඔලු ගෙඩි මාරු කරලා වැඩක් නැහැ කියලා. සර්ව වුණත් අන්තර් වුණත් මේ ප්‍රශ්නවලට විසඳුම විශේෂඥ දැනුම. අපේ රටේ දැනටමත් ඉතා උගත් ආර්ථික විශේෂඥයින් ඉන්නවා. ලෝකේ වෙනත් රටවලටත් ගිය අය ඉන්නවා. කුට්ටම පස්සේ අනා ගන්න. මේ ආර්ථික අර්බුදයට ඩොලර් අර්බුදයට IMF යන විදිය එවැනි විශේෂඥයින්ගෙන් අහලා වහාම පියවර ගන්න. වියට්නාම් ආණ්ඩුවට උපදෙස් දෙන්නෙත් ලංකා කාවෙපදුණු අපේ විශේෂඥයෙක්. නම් හොයාගන්න අමාරු නම් මාධ්‍ය අප ඒ නම් හොයලා දෙන්නම්. දැනටමත් විශේෂඥ දැනුම ඇති උගත් බුද්ධිමත් නීතිඥයෙකු වෙනුවට ගොඩ පෙරකදෝරු උපදෙස් ගත්තාම නිදහස් වෙන්න ඉන්න මිනිහව අධිකරණයේදී එල්ලලා මරන්නත් නියම වෙන්න පුළුවන්. අපේ රටේ ගෙලට තොණ්ඩුව දාන්න එපා කියලා ආණ්ඩුවෙන් ඉල්ලන්නේ දුප්පත් මිනිස්සුන්ගේ දරුවන්ගේ අනාගතය වෙනුවෙන්. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රමුඛ ආණ්ඩුව සමග සමගි ජන බලවේගයේ කිසිවිටකත් ආණ්ඩුකරණයට එක්වන්නේ නැති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ විපක්ෂ නායක කාර්යාලයේදී මාධ්‍ය අමතා විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් අපි ඒකමතික තීන්දුවකට ආවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ප්‍රමුඛ මේ වර්තමාන ආණ්ඩුවට මොනම ආකාරයකින්වත් සහයෝගය ලබා දෙන්නට සූදානම් නැහැ. මේ පවතින්නේ දූෂිත වංචාකාර රටේ ජනතාවට වින කරපු රටේ ජනතාව වට්ටවපු රජයක්. ජනමතය කෙලසන ජනතාව නොමරා මරණ යුගයක් කරාගෙන යන රජයක්.
මෙවන් රජයක් වහා ගෙදර යා යුතුයි කියන එක තමයි රටේ ජනතාවගේ පැතුම සහ ඉල්ලීම මොනම ආකාරයකින්වත් ඩීල් දේශපාලනයේ ක්‍රියාත්මක කරන්න අද සිදුවන්නේ සංගීත පුටු දේශපාලනය සමගි ජන බලවේගයේ සමගි ජන සම්දානය එයට සූදානම් අපේ අරමුණ රට ආරක්ෂා කිරීම රට ගොඩනැගීම ඒ උදෙසා අපි ජනමතයත් සමග එකට හිට ගන්නවා රටේ ජනතාවත් සමග එකට හිට ගන්නවා අපේ සම්පත පොදු ජන සම්පතයි රට මුහුණ පා ඇති අර්බුදයේ හමුවේ ජනතාව අද අග්‍රාමාත්‍යවරයාගේ තංගල්ලේ පිහිටි කාල්ටන් නිවස වටලනු ලැබුවා එහිදී කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර එල්ල කිරීමට ආරක්ෂක අංශ ක්‍රියා කර තිබෙනවා මෙම සිදුවීමේදී පුද්ගලයන් කිහිප දෙනෙකු තුවාල ලබා ඇති බවටයි වාර්තා වන්නේ මේ අතර සමහර මැතිමතිවරුන්ගේ නිවෙස් ඉදිරිපිටද අද විවිධ විරෝධතා පැවතුණු බව අප වාර්තාකරුවන් පවසනවා ජනක බණ්ඩාර රෝහිත අබේගුණවර්ධන ඉන්දිකන් රුද්ද සහ නිමල්ලාන් සහ ඇතුළු කිහිප දෙනෙකුගේ නිවෙස් ඉදිරිපිටද ජනතාව විරෝධතා දක්වා තිබෙනවා සාමාන්‍ය ජනතාව හා සිවිල් සංවිධාන ඇතුළු විශාල පිරිසක් අද අග්‍රාමාත්‍යවරයාගේ පෞද්ගලික නිවස පිහිටි තංගල්ල කාල්ටන් නිවස අවට විරෝධතාවයේ නිරත වුණා. රෝහිත අබේගුණවර්ධන මහතාගේ කළුතර පිහිටි පක්ෂ කාර්යාලයේද අද ජනතාව වටලනු ලැබුවා. මේ ජනක බණ්ඩාර තෙන්නකෝන් මහතාගේ නිවස ඉදිරිපිට පැවති විරෝධතාවයයි. රාජ්‍ය මාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතාගේ නිවස ඉදිරිපිටද දහස් ගණනින් ජනතාව රැස්පී උද්ඝෝෂණයේ නිරත වුණා. දිවයිනේ විවිධ ප්‍රදේශවලදී ජනතාව අද වත්මන් රජයට සිය විරෝධය පළ කළා. මෙම විරෝධතාවයන්ට මෙරට ජනතාවෙක් වූයේ කිසිදු ආගමික ජාතික හෝ පක්ෂ බේදයකින් තොරව වීම විශේෂත්වය මේ කොළඹ නගරය අවට කේන්ද්‍ර කර ගනිමින් පැවති උද්ඝෝෂණයි මට හරිම හිතා ගන්න බැරි දෙයක් හිතක් පපුවක් නැති මිනිස්සුද මේ රටේ ඉන්නේ කියලා හරිම කනගාටුයි හරිම අසරණයි අපේ දරුවෝ කියා ගන්න තේරෙන්නේ නැහැ මං කියන්නේ හැමෝටම අස්සලා යන්න මේක යන්නලා යන්න අද දවසෙත් අලි සබ්‍රිලා ජොන්ස්ටන් ෆර්නෑන්ඩෝ වගේ ඇමතිවරු ආපහු අර හොරුන්ගේ තොරු ටිකම දාගෙන ඒ මිනිස්සුන්ටම ආපහු තව ටිකක් කන්න ඉඩ දීලා මේ ඔලුගෙඩි මාරු කිරීමනේ මේ අපි බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම මේ ඔලුගෙඩි දේශපාලනඥයෝ මිනිස්සුන්ගේ කරපිටින් ඇවිල්ලා බලයට ඇවිල්ලා ජනතාවටම කොකා පෙන්නලා හමාරයි. ඩීසල්වත් පෙට්‍රල්වත් මේ අද අවශ්‍යතාවය වෙලා තියෙන්නේ. මේ ජනාධිපතිතුමාව වහාම රටෙන් පිටුවහල් කරන්න. ඒකයි ලොකුම අවශ්‍යතාවය වෙලා තියෙන්නේ. අපි දේශපාලනඥයෝ එනවා යනවා නමුත් අපි ඉන්නේ ඔබ සමගයි. මොකද අපි ඔගලොන් අපේ රසික රසිකාවියන්. එච්චරයි මට කියන්න තියෙන්නේ. මෙතර හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නිහිරුනිකා ප්‍රේමචන්ද්‍ර මහත්මිය කෑගල්ල ප්‍රදේශයේ පැවති උද්ඝෝෂණයකට සහභාගී වූ අතර එෙහිදී ඇති වූයේ උණුසුම්කාරී තත්ත්වයක්
මේ දිවයිනේ තවත් ස්ථානවල පැවති විවිධ මාදලියේ විරෝධතා. මුළු දිවයිනේටම ක්‍රියාත්මක වන පරිදි පනවා තිබූ ඇන්ද්‍ර නීතිය අද පෙරවරු 6ට ඉවත් කෙරුණා. කෙසේ වෙතත් රට තුල හදිසි නීතිය තවදුරටත් ක්‍රියාත්මකයි. පොදු ප්‍රවාහන කටයුතු අද උදෑසන 6 සිට සාමාන්‍ය පරිදි ආරම්භ කෙරුණා. නමුත් ඇතැම් ප්‍රදේශවල බස් රථ සහ දුම්රිය සේවාවන්හි අඩුවක් ඇති බව දක්නට ලැබුණා. මේ නිසා ජනතාව දැඩි අසීරුතාවයකට පත් වුණා. දිවයින පුරා ක්‍රියාත්මක වූ ඇන්ද්‍ර නීතිය අද පෙරවරු 6ට ඉවත් කෙරුණා. පසුගිය සෙනසුරාදා පස්වරු 6 සිට අද උදැසන 6 දක්වා දිවයිනටම බලපාන පරිදි මෙම ඇන්ද්‍ර නීතිය පනවා තිබුණා. ඇන්ද්‍ර නීතිය පැන වූ කාල සීමාව තුළ එම නීතිය උල්ලංඝනය කළ පුද්ගලයන් රැසක් පොලිසිය විසින් අත්අඩංගුවටගෙන තිබුණා. ඇන්ද්‍ර නීතිය පැනවීම හේතුවෙන් තාවකාලිකව අත්හිටුවා තිබූ ප්‍රවාහන සේවා අද උදැසන යළි ආරම්භ වුණා. ප්‍රවාහන කටයුතු සාමාන්‍ය පරිදි අද උදෑසන 6 සිට යථාතත්වයට පත් වුණත් ඇතැම් ප්‍රදේශවල බස් සහ දුම්රිය සේවාවල අඩුවක් පවතින බව දක්නට ලැබුණා. මේ හේතුවෙන් ජනතාව පත් වී තිබුණේ දැඩි අසීරුතාවයකටයි. තඹුත්තේගම විශේෂිත ආර්ථික මධ්‍යස්ථානයට ගැනුම් කරුවන් අද පැමිණ සිටියේ නැහැ. ඒ අද උදෑසන 6 දක්වා ඇන්ද්‍ර නීතිය පනවා තිබීම හේතුවෙන්. මේ නිසා ආර්ථික මධ්‍යස්ථානයේ අලෙවිකරුවන් සහ ගොවි මහතුන් දැඩි අපහසුතාවයකට පත් වී තිබුණා. ඉක්ුත් දින රැගෙන ආ කෙසෙල් සහ එළවලු වර්ග ආර්ථික මධ්‍යස්ථානයේ තැන් තැන්වල ගොඩගසා තිබුණේ මෙලෙසින්. ඈත ප්‍රදේශවල මෙලඳ අවිලත් නැහැ. ගොවි මහතුරු අවිලත් නැහැ. ගොඩක් මිල වැඩි වෙලා තියෙනවා. බඩු ගොඩ අඩුයි හිගයි. ඕරෙලි බඩු මොකුත් නැහැ මේ පැත්තේ. ඇන්ද්‍ර නීතිය ඉවත් කෙරුණත් රට තුල හදිසි නීතිය තවදුරටත් ක්‍රියාත්මකයි. රට පුරා හදිසි නීතිය පනවමින් අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කෙරුණේ ඉක්ුත් අප්‍රේල් මාස පළමු වෙනිදායි. ඒ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අනපරිදි ජනාධිපති ලේකම්වරයා විසින්. එත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. යලිත් හමුවෙමු හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති විකාශයත් සමගින්. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.